ඔයාටත් ඔයාගේ MCQ පේපර් එක හරිද තනියෙන් ටයිප් කරගෙන හරිද තනියෙන් කරගන්න ඕන නම් ඉතින් ඔයාට තව කෙනෙක් ගන්න ඩිපෙන්ඩ් වෙන්න ඕනේ නැත්තම් සමහරවිට ඔයා ටයිප් සෙටර් කෙනෙක් නම් ඔයාට ඔයාගේ කස්ටමර්ට අවශ්‍ය දේ ඉක්මනින්ම හදලා දෙන්න ඕනේ නම් චූටි ප්‍රොඩක්ට් එකක් ඩෙවලොප් කරා ඉතින් තරහ වෙන්න එපා හරිද මේක සමහර කට්ටිය බනිවි සමහර කට්ටිය හොඳ කියාවි හරි ඉතින් ඒ තමයි KDJ Tutor හරි අපි බලමුද කොහොමද මේ KDJ Tutor එකට යන්නේ කියලා මුලින්ම හරි ඊට කලින් ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා දීලා සපෝට් එකක් දෙන්න ඔයා මේකට පට්ට කැමති නම් හරි ඉතින් ඒ වගේම තමයි මම හැමෝම පිළිගන්නවා මගේ Facebook page එක TikTok channel එක YouTube channel එක හැමෝම ඉන්න කට්ටිය මම සාදරයෙන් පිළිගන්නවා thank you very much ඔයගොල්ලන්ගේ සපෝට් එකට හරි ඉතින් මුලින්ම KDJ Tutor කියලා මේ Google එකට ගිහලා ගහන්නකෝ හරි යවුවට පස්සේ ඉතින් උඩින් එනවා පිස් එකක් වගේ ඉතින් මම අර කිව්වා තාම මේ KDJ.lk සම්පූර්ණයෙන්ම මේ ප්‍රොඩක්ට් සීරීස් එක හදනක මම ඉන්නේ හරි ඉතින් මේ tutor.kdj.lk කියන එක ඉස්සරහද KDJ.lk එක ඇතුළට යාවි ගොඩක් වෙලාට ඉතින් ඒක ගැන සම්පූර්ණයෙන්ම දැනුම් දීමක් අනිවාර්යෙන් ඉස්සරහ කරන්නම් හැබැයි දැනට මේ KDJ Tutor එක ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් විදිහට තියෙනවා හරි ඉතින් බලන්න මේ වගේ සිම්පල් ඉන්ටර්ෆේස් එකක් තියෙන මහා ලොකු ඉන්ටර්ෆේසස් නෑ හරි ඉතින් මොකද මම මහා ලොකු ඩෙවලොපර් කෙනෙක් නෙමෙයි හැබැයි ඉඳලා ඉන්න බැරුවට පොඩි ඩෙවලොප්මන්ට්ස් කරනවා මේ වගේ සිංග්ලිෂ් එකෙන් පස්සේ කරපු මට සෙට් වුණ හොඳම එක තමයි ටියුටර් එක ඊට පස්සේ ආයේ KDJ ඉන්වොයිස් කියලා එකක් හැදුවා ඒක නම් ළමයි එච්චරම සෙට් වෙන්නේ නැහැ හැබැයි ඒකත් මම හිතන්නේ ලයිව් දාලා තියෙන්නේ ඉතින් KDJ ඉන්වොයිස් එකත් මේ අවස්ථාව මම ඒකත් ඉන්ට්‍රොඩියුස් කරන්නම් මට මතක නැහැ ලයිව් තියෙන්න ඕනේ හරි මේ තියෙන KDJ ඉන්වොයිස් මේක එච්චරම සෙට් වෙන්නේ නැහැ ඉතින් මේක වෙන වර්ෂන් එකක් මම හැදුවා තව මේ වගේ වර්ෂන් එකක් මම ඇත්තටම ළඟදී try කරලා බැලුවේ නැහැ මොකද මට ඇත්තටම ලොකුවට සෙට් උනේ නැති හින්දා තාම මගේ ලෙවල් එකට ඩෙවලොප්මන්ට් එක ආපු නැති හින්දා බට් ඔයගොල්ලෝ ගිහලා try කරලා බලන්න හරිද KDJ ඉන්වොයිස් එක වාට ඉන්වොයිස් එක ජෙනරේට් කරගන්න පුළුවන් ටැක්සේෂන් අරව මේ ඔක්කොමත් එක්ක මම හිතන්නේ ඇඩ් කරලා තියෙනවා හරි ඉතින් easy ඉන්වොයිස් එක ඊට වඩා ලේසි මේක කෙලින්ම වාට පුළුවන් print කරලා ගන්න මේ විදියට simply print කරලා ගන්න පුළුවන් background එක මෙතනින් අයින් කරලා දාන්න පුළුවන් හරි ඉතින් ඔයාට simple වැඩ කරන්න මේ ඉන්වොයිස් එක හොඳයි නම් ඒක පාවිච්චි කරන්න KDJ Singlish කියලා මෙතන තිබ්බද මේක KDJ Tutor පේනවනේ ඉතින් හරි බාගෙට වැඩ හරි කොහොමද මම කියන්න ආවේ KDJ Tutor එකකින් හින්දා මොකද්ද වෙන්නේ කියලා කියන්නම් සරලවම ඔයාට පුළුවන් මෙතන your first question කියලා තියෙනවා හරිද ඒක already add කරලා ඉතින් ඒකට ගිහිල්ලා ඔයාට පුළුවන් හිතන්නකෝ මෙතන question එක type කරන්න who is the father of the computer කියලා හරිද ඉතින් ඔයා මේකට ඇත්තටම කැමති නම් හොඳ කමෙන්ට් එකක් දාන්න යන්න YouTube එකට විශේෂයෙන්ම YouTube එක follow කරලා නැති කට්ටිය අනිවාර්යෙන් subscribe කරලා නැති කට්ටිය ගිහලා subscribe පාරක් දෙන්න හරිද ඕකේ ඉතින් හිතන්නකෝ උත්තරේ චාල්ස් බැබේජ් කියලා හරිද චාල්ස් බැබේජ් ඊට පස්සේ තව ඉන්නවා තව කවුද ඇඩා ඔගස්ටා ලව්ලේස්ුත් අපි දාමු ඉතින් හරිද අමතක කරන්න බැරි චරිතයක් ෆස්ට් ප්‍රෝග්‍රෑමර් විදිහට අපි සලකනවා තර්ඩ් ආන්සර් එක අපි දාමු බ්ලේස් පැස්කල් හරිද ඇල් මොකද්ද හොයාගත්තේ ඇඩින් මැෂින් එක වගත්ත එක හරිද ඊට පස්සේ හෝවර්ඩ් ඒකන් අකුරු වැරදි ඒකන් හරි දැන් ඔය විදිහට දාලා ඔයාලට පුළුවන් මෙතනින් ඒක ඕනේ 4 line answer එකක්ද නැත්නම් double line answer එකක්ද ඒ කියන්නේ අර answer එක දෙපැත්තට බෙදලා තියෙන answer එකක්ද ඕන කින්දමන්ද කියලා ඒ වගේම මෙතනින් ඔයාලට තෝරන්න පුළුවන් answer එක මේක තෝරන්න හේතුව තමයි ඔයාලට මේ paper එකත් එක්කම මේ MCQ අදාළ answer sheet එකත් generate කරගන්න පුළුවන් ඔයා හරි උත්තරේ මෙතනින් මේ වෙලාවෙම තේරුවොත් හරි ඒක ඔළුවේ තියාගන්නකෝ දැන් හරි අන save return දුන්නා දැන් ඒක save වෙනවා ෂණිකව හරිද ඉතින් ලොකු කැලි බැලි නෑ හැමදේම අදාළ විදිහට save වෙලා ඔයාලට ගලපලා දෙනවා ඊට පස්සේ edit instructions කියලා කියන්නේ මෙතනට ගිහිල්ලා ඔයාලට පුළුවන් අර අපි උඩින් දෙන්නේ answer all the questions given below time limit is 2 hours හරිද නැත්නම් 1 hour හරිද ඔන්න වගේ ඔයාලට අවශ්‍ය instructions දෙකක් හරි අවශ්‍ය ප්‍රමාණයක් ඔයාලට තව add කරගන්න පුළුවන් as needed හරි ඉතින් ඒකත් අර ඔයාලට add කරගන්න පුළුවන් විදිහට දීලා තියෙන ළමයි ඊට පස්සේ ඔය එළිය click කරන්න ඊළඟට ඔයාගේ නම මෙතෙන්ට දාන්න පුළුවන් හිතන්නකෝ දැන් මම දාලා දෙන KD Jayakody ICT class කියලා මට පුළුවන් KD Jayakody විතරක් ඕන නම් මෙතෙන්ට රින් ගවන්න හරිද heading 1 එකට ඉතින් මට මෙතන preview එකක් add කරලා නැහැ exam code එකට දෙන්න පුළුවන් ඔයාලට කැමති එකක් ආගේ teachers name එකට යටින් තමයි teacher name එක වැටෙන්නේ ඒකට ඔයාලට කැමති එකක් දෙන්න පුළුවන් කැමති එකක් ඊට පස්සේ O level D level ද ICT ද මොකක්ද කින්දවන්ද information and communication technology subject එක හරිද එන simple format එකක් තියෙන්නේ තව ප්‍රශ්න add කරන්න ඕන education ගිහිල්ලා ඔයාලට පුළුවන් මේ විදියට my second question is here හරිද ඕනනම් අපි ගමුද chat GPT පාවිච්චි කළා මම ගන්නට ගියාද ප්‍රශ්න සෙට් එක හරි නිකන් අමතර ලෙසන් එකක් ඔන්න බහින්න යන්නේ හරි ඉතින් අමතර ලෙසන් එකකට බයමු මේ මම එන ආතල්ලගේ මේක කරන එකක් ඇයිගෙන්ද වැඩි හිතන්න එපා ඉතින් දන්නවනේ හරි you have to make some MCQ questions you have to make 10 MCQ questions for ICT
on ICT subject කියලා දෙමු. හරිද? on ICT subject in the basic level. හරි. grammar නම් හරියට දන්නේ ඔන්න enter කරා බලමු. හරි. ඔන්න මෙයා හදනවා. ඉතින් මම හදපු ටික මොකද කරන්නේ? මෙන්න මේ පැත්තට අරගෙන හරිද? ශනිකව මෙන්න මෙතෙන්ට ගත්තා. paste එකක් දැම්මා. ඉතින් ඔය ටීචර්ස්ලා මේවා කරලා ළමයිව අමාරු දාන්න එපා. ඉතින් හරි. ළමයි මට වයින්න එපා. හරිද? මම මේවා පුරුදු කරා කියලා ටීචර්ස්ලට. ඉතින් මං කියලා දෙනවා already මගෙන් ඉගෙන ගන්න අය උන්ට නම් ඉස්සරහදී එක්සෑම් ගොඩක් කලාවට පිස්සු නැටේවි. අනිත් ඒ ප්‍රෙඩික්ටබල් එක්සෑම් එක වෙනස් වෙන්න පුළුවන් මේ දේවල් එක්ක ටීචර්ස්ලා මේවා පුරුදු වුණාට පස්සේ. ඒකින්ද ඒ චේන්ජ් එකට හුරු වෙන්න. හරි. හිතන්න මේක සිංගල් ලයින් නෙමෙයි 4 ලයින් ආන්සර් එකක් විදිහට මම දෙනවා. මොකද ඒක උත්තර ටික දිග හැඩේ හින්දා. හරි. ඉතින් ළමයින්ට මතක තියාගන්න තියෙන්නේ ටීචර්ලා ඔයාව අමාරු දාවි මෙන්න මේවත් එක්ක. හැබැයි ඒ වගේම තමයි ළමයින්ට පුළුවන් තනියෙන් ඉගෙන ගන්න. නිකන් හිතන්නවා ස්ටුඩන්ට් කෙනෙක් නම් ඔයාලට මේ විදියට හරිද? මේවා ටිකක් ගන්න බැරිද මං අහන්නේ. හරි. ඒක තමයි කතාව. ඔයාලට බැරිද ඔය වගේ ප්‍රශ්න ටිකක් අරගෙන තනියෙන් කරන්න. ඉතින් එහෙම කරන්න කම්මැලිකමක් තියෙන කෙනේ අපි එවුන්ගේ ප්‍රශ්න තියෙන්නේ. හරි. මේක මම සිංගල් ලයින් ආන්සර් එකක් දෙන්නම්. which of the following is not an input device? මොකද්ද? monitor එක. ඒ කියන්නේ දෙක තමයි ආන්සර් එක. ඊට පස්සේ කලින් එකේ මට දෙන්න අමතක වුණා. ICT කියලා කියන්නේ මොකද්ද? information and communication technology. information and communication කෝ නැද්ද? computer technology නෙමෙයි බා. දැක්කද වැරදි ඈ. information and communication technology එන්න ඕනේ. හරිද? එතකොට දැක්කනේ උත් මං අර හැමදෙස්සම මතක තියන් chat GPT කියලා කියන 100ක් නෙවෙයි කෙනෙක් නෙමෙයි. හැබැයි පොඩ්ඩක් ඉන්න මේ. මම මෙතන ICT stands for කියලා කෝකටත් ගහලා බලමු මොකක් හරි වෙන එකක් තියෙනවද දන්නේ නැහැ තව. ඕනේ information and communication technology. ඔව්. මොකද මම බැලුවා මටත් වැරදිලාද කියලා. හරි. වැරදෙන්න පුළුවන්. ගුරුන්ටත් අකුරුවද කියලා තියෙනවා. ඔන්න තව ප්‍රශ්නයක් දාමු කෝකටත්. හරි. add question. මම මේ ප්‍රශ්න දාලා මේක පොඩ්ඩක් දිග්ගස්සවන්න වැඩේ හරියට පෙන්වන්නයි. ඒකයි YouTube එකට දාන්නේ සහ ඔයගලන්ට TikTok එකටත් මේක ෂෙයා වෙනවා. but YouTube එකෙන් තමයි හරියට බලා ගන්න පුළුවන්. ඔන්න PDF docs ඊට පස්සේ MP3. හරි. ඉක්මනට මම වීඩියෝ එක ඉවර ගන්න ඕනේ තමයි මේවා කරන්න. සිංගල් ආන්සර් දැම්මා save and අන්තිම එක ආන්සර් එක දුන්නේ නැහැ. Action used for a text document txt දෙමේ text document දැන් මොකද මම උත්තරේ දෙන්න මේකේ මේක ඇත්තටම ප්‍රශ්න සෙට් වෙන්නේ නැහැ බට් මම උත්තරේ දෙන්නම් text document එකක් විදියට pdf දෙන්නත් බෑ mp3 දෙන්නත් බෑ jp අනේ used for text document not එකක් නැහැ docx එකක් දෙන්නම් දැන්ට දීලා මම save and return දීලා බලන්න දැන් කතාව ඔයාලට තියෙන මෙන්න මෙතන print out කියන බටන් එක ඔබන්න විතරයි ළමයි එතකොට සම්පූර්ණයෙන්ම අදාළ විදිහට හරිද ඔයාලට පුළුවන් වේවි ආගේ මොකක්ද අපි කියන්නේ ඩෙස්ක්ටොප් එකට හරි කොහෙට හරි කමන්නේ නැහැ පේපර් එකේ මෙතන නම දෙන්න පේපර් 1 හරි මොකක් හරි කියලා ඊට පස්සේ සේව් කරගන්න සේව් කරලා පේපර් එක ඩවුන්ලෝඩ් කරද්දී මොකක් හරි රෙස්ට්‍රික්ෂන් එකක් ආවොත් ඉතින් ඒක ලව් කරන්න වෙනවා කරන්න දෙයක් නැහැ රෙස්ට්‍රික්ෂන් එක කරන මොකක් හරි කේස් එකක් හරි ඔන්න පේපර් එක ඕපන් කරන්න පුළුවන් ඕපන් කරලා පස්සේ දැක්කද සෑ දැන් මොකුත් මම කියන්නේ නැහැ ඔයා තමයි ඊටු ටික කියන්න ඕනේ ඔයාට මොකද හිතෙන්නේ හරි ඉතින් මේ දේ හදන්න ඇත්තනම පට්ට කට්ටක් කියලා බොරු කියන්න ඕනේ නැහැ. හැබැයි ලොකු වැඩක් නෙමෙයි. ඒකයි මම කියව මං චූටි ඩෙවලොපර් කෙනෙක්. චූටි දේවල් කරන ඩෙවලොපර් කෙනෙක්. හැබැයි මං හිතනවා මේක ගොඩක් මිනිස්සුන්ට වැදගත් වේවි. ඉතින් මේක ගැන මෙච්චර කල් කෙරුවේ නැති වුණාට ආන් හිතන අවුරුද්දක් විතර වෙනවා. හරිද? ඇත්තම ඩෙවලොප්මන්ට් එක කරන්න තාමත් අපි කියන්නේ ඇඟට ෆිට එකක් එන්නේ නැහැ. තාම ඉතින් හැබැයි as soon as possible ඕගොල්ලෝ මේකට කමෙන්ට් දෙද්දි මට ඇම්මක් එද්දි හරිද? අන්න ඕගොල්ලෝගේ මොටිවේෂන් එක මට දෙද්දි මම මේක ඩෙවලොප් කරලා දේවි ඊට වඩා හොඳට ඉස්සරහදී ප්‍රශ්න ටික ඔටෝ ජෙනරේට් වෙලා පේපර්ස් ටික හැදිලා කොහොමද මේ આવුත් එම් පට්ටනේ හරි ඉතින් ඒකින්ද ඔන්න මට මොටිවේෂන් එකක් දෙන්න and have a good luck thank you very much bye